දුවල පුතාලට බුදු සරණයි දෙවි පිහිටයි මම අද හාල් මැස්සෝ කරවල හොද්දක් හදන්නයි සූදානම් වෙන්නේ. ඒකට අවශ්‍ය මොනවද කියලා බලමු. මෙතන තියෙනවා හාල් මැස්සෝ ග්‍රෑම් 100ක්. පොල් බෑයක දිය කිරි, මිටි කිරි, උළු හාල් ටිකක්, කහ සුවල්පයක්, මිරිස් කුඩු තේ හැන්දක්, රම්පෙ කෑල්ලක්, කරපුංචා, අවු මිරිස්, රට ලුණු, සුදු ලුණු ගෙඩි 5ක් 6ක්, ගොරක කෑල්ලක්, දිය ලුණු. අපි එනම් සාදා ගන්න ආකාරය බලමු. හාල් මැස්සෝ ටිකේ ඔලු කඩන්න ඕනේ. වේලිච්ච හාල් මැස්සන්ගේ. හාල් මැස්සෝ කඩනකොට මේ හාල් මැස්සගේ බඩේ මේ හරිය මේ තිත්ත රසක් එනවා මේ බඩවැල් කෑලි තියෙනකොට. ඒක නිසා මේ මෙතනින් කඩන්න ඕනේ හාල් මැස්ස කඩනකොට. ඒ කෑල්ලයි කැඩෙන්න කඩන්න ඕනේ. ඇති දාත් නැති දාත් හොඳ හොද්ද කරවල හාල් මැස්සෝ හරවල හොද්ද. කොච්චර තිබුණත් කොයි පෝසත් ගෙදරක වුණත් නැති වෙන වෙලාවල් තියෙනවා. වැඩ රාජකාරී බහුල නිසා හාල් මැස්සෝ ටිකක් ගෙයි තිබුණොත් හාල් මැස්සෝ හොද්දක් හරි හදා ගන්න පුළුවන්. ඒකයි මං කිව්වේ ඇති දාත් නැති දාත් හරියන හොද්ද හාල් මැස්සෝ කරවල හොද්දයි කියලා. මේ කාලේ හැමෝම හොඳටම කරලා දැන් මිනිසුන්ට කන්නත් නැහැ. ඒක ඉතින් කරන්න දෙයක් ඇත්තෙත් නැහැ. දැන් ඉතින් කරවල හොද්ද තමයි කන්න වෙන්නේ හාල් මැස්සෝ කරවල හොද්ද. ලොකු කරවල කෑල්ලක් ගන්න ගියත් බොහොම ගිනි ගණන්. මේකත් ගණන් තමයි ඉතින්. මේක ඉතින් 10ක් 15ක් දාගත්තත් හොද්ද හදාගත හැකි. ඔය මල් පෝච්චි වල මල් හිටවනවට වැඩිය මුකුණු යන නටු ටිකක් හරි හිටවගෙන තිබුණොත් ඒ මේ හොද්දට මුකුණු යන ටික හරි දාලා මලව ගන්න පුළුවන්. හාල් මැස්සෝ කරවල හොදනකොට 7-8 පාරක් හොදන්න ඕනේ. එන්න මෙහෙම පොඩි කර හොදන්න ඕනේ. පේනවනේ වතුර වල පාට. අපි දැන් මේ හාල් මැස්සෝ කරවල ටික 8 පාරක් විතර හේදුවා. මෙන්න මේ විදිහට සුදට වතුර ගතිය තියෙනකන් කරවල ටික සැරින් සැරේ හොදන්න. දැන් මම හොදලා ඉවරයි. මෙන්න වතුර වල පාට. අර කලින් තිබිච්ච පාට නැහැ. දැන් ඒක නිසා කරවල ටික අපි උයන්න ගන්නවා. හොදගත්ත හාල් මැස්සන් එකට අපි ලියාගත්ත අවු මිරිස්, හට ලුණු, ගොරක කෑල්ල, කරපුංචා, රම්පයේ සියල්ලම දානවා. සුදු ලුණු ඒවා සියරම දානවා හොද්ද ඉවීම සඳහා. උළු හාල් දැම්මා, කහ කුඩු සුවල්පයක් දැම්මා, මිරිස් තේ හැන්දක් දැම්මා, දිය කිරි දානවා, රස පදමට ලුණු. හාල් මැස්සෝ වෙනකොටත් ලුණු ටිකක් අඩුවෙන් දාගන්න. රස බලලා දාන්න තව උවමනා වෙනවනම්. ඒ මොකෝ හාල් මැස්සෝ කරවල වල ලුණු තියෙනවා. අන්න දැන් හොදියක නටනවා. ඔන්න ඔහොම මෙහෙම හොදියක හැඳි ගන්න.
දැන් හාල් මැස්සෝ ටික තැම්බිලා තියෙන්නේ. අපි දැන් මේකට මිටි කිරි දාගන්න සූදානම් වෙනවා. අපි මිටි කිරි දානවා. කරවල ටික ලිපේ තියලා විනාඩි 7ක් 8ක් විතර ගෑන් පස්සේ තමයි මේ මිටි කිරි දැම්මේ. මිටි කිරි ටික දාලා මෙන්න මෙහෙම හැඳි ගන්න ඕනේ. නැත්තම් මේ කිරි කැටි ගැහෙනවා. විනාඩි 2-3ක් ගියා. දැන් මිටි කිරි දාලා මෙන්න මේ විදියට හොද්ද නටනකොට බා ගන්න. දූල පුතාලා මේ විදියට හාල් මැස්ස හොද්දක් හදලා කාලා බලලා මේ හාල් මැස්ස හොද්ද ආත්තම්ම හදාපු විදියට හදාලා ආත්තම්මගේ හාල් මැස්ස හොද්දට තරු ඇස්සක් දෙන්න හොඳ නම්. දූල පුතාලාට බුදු සරණයි දෙවි පිහිටයි. තවත් මේ මගේ කෑම වේලකින් පසුව හමු වෙමු.